තව තවත් ඉදිරියට මේ තත්ත්වයේ උත්සන්න වුණොත් එහෙම විශාල කරදරයක් වෙනවා, විශාල ජන හානියක් වෙනවා. ඒ නිසා මේ අවස්ථාවේවත් මේ පිළිබඳ හොඳ අවධානයෙන් එවාගීම් සැලකීමෙන් ජනාධිපතිතුමත් අගමැතිතුමත් එකතු වෙලා කටයුතු කරනවා නම් මං හිතනවා මේ ව්‍යසනය විපත්තිය නැති කරගන්නට පුළුවන්. ඒ නිසා වගකීමෙන් යුතුව අපි සඳහන් කරන්නේ මේ ප්‍රශ්නය පිළිබඳ ලොකු අවධානයක් යොමු කරලා මේ ප්‍රශ්නයට විසඳුම් හොයන්නට කියලා.